හරි අපි බලමු ගැටුම් ගැන පොඩි කතන්දරයක්. අපිට A level syllabus එකේ තියෙන සරල ගැටුම් කියන්නේ ගැටෙනකොට ගැටීමට අදාළ ගෝල දෙකේ ආරයන් සමාන වෙන්න ඕනේ සහ ගෝල දෙක ගැටෙනකොට එකම රේඛාවේ අපි ගත්තොත් අපි මේ උදාහරණේ AB ගෝල දෙක ගැටෙනවා. ගැටෙනකොට මේ ගෝල දෙක ගමන් කරන්න ඕනේ එකම රේඛාවේ කියන එක අදහස තමයි A ගේ පතය සහ B ගේ පතය සෙට් කරොත් සරල රේඛාවක. දැන් මේක හැටියෙනම් A සහ B මුහුණට මුහුණට එනවා. A ගේ ගමන් මාර්ගය සහ B ගේ ගමන් මාර්ගය ඇන්දොත් කෙලින්ම සරල රේඛාව. සරල රේඛාවක් මත A එනවා මේ පැත්තට B එනවා මේ පැත්තට. ඕගොල්ලෝ අදහස් තේරෙන්න ඕනේ. ඒතකොට සරල ගැටුමක් කියන්නේ අරයන් සමාන සහ රේඛාව එකම පැත්තට හෝ ප්‍රතිවිරුද්ධව. සමහරලාට එකම රේඛාවේ අපි ගත්තොත් වැඩිපුර විස්තරයක් කරන්න එහෙම. දැන් මම කිව්වේ දැන් මේක හැටියට ඒ එකම රේඛාව තියෙන ආදි අදාළත්වයක් නැහැ. එකම රේඛාව මත ඇන්දොත් A කියන A ඔහොම පොයින්ට් එකක් වගේ B ඔහොම පොයින්ට් එකක් වගේ ඇන්දොත් මේ රේඛාව මත සරල රේඛාව මත A මේ පැත්තට යනවා B මේ පැත්තට යනවා ගැටෙනවා. අරයන් සමාන. ඔයගොල්ලන් තේරෙනවා. තව වෙන පුළුවන් විදියක් A ඔහොම B මෙහෙම A ගේ ස්පීඩ් එක අපිට 10ක්. ms රින එක. කියමු. B ගේ ස්පීඩ් ඒතර A මේ පැත්තට. B ගේ ස්පීඩ් එක 5 මේ පැත්තට. තරමකෝ B ට වඩා ස්පීඩ් A ඇවිල්ලා B ගේ වතිනවා. ඒත් එකම රේඛාව. එක පැත්තට ඔහොන්ට මොන. ඒක ඒ වගේ මෙහෙම වෙන්නත් පුළුවන්. A මෙහෙම B මෙහෙම B high speed අපි තුමු 2u ස්පීඩ් එක මෙහෙට. A මෙහෙට යන u ස්පීඩ් එක. තේරුණා මම කියන්නේ. ඒක සරල ගැටීමක් වුවෙන් පස්සේ දෙන්න ගැටීමට දාලා දෙන්න එකම රේඛාවක චලිත යුතුයි. මෙහෙම මොහොන්ට මොහොන් හෝ එකෙක් පිටුපස්සේ අනේක මෙලෙස අරයන් සමාන වෙනවා. එච්චරයි සරල ගැටීමක් කියන්නේ. එහෙනම් රේඛාවේ චලනය වෙන්න ඕනේ එකම දිශාවට හෝ ප්‍රතිවිරුද්ධව හරි කොහොම හරි කතන්දරේ කොහොමද තේරෙන්නේ. ඒතර සරල ගැටීමක් තමයි මේක. AB කොලේ හක් කරගත්තා. ගැටීමට මොහොතකට පෙර දෙන්න මුහුණට මෙහෙම එනවා. මෙයා මෙහෙට U1 මෙයා මෙහෙට U2. ගැටුමෙන් මොහොතකට පස්සේ මම ගන්නවා මේ දෙන්න දන්නේ නැහැ හොයන්න ඕනේ V1 V2. මොහොතකට පස්සේ දෙන්න B අනිත් පැත්තට V2 වලින් A මේ පැත්තට V1 වලින් එනවා කියලා මම ගන්නවා. ප්‍රශ්නයක් නැහැනේ. හේතුව V1 නගේ මම හෙව්වන් පස්සේ මක් කරේ කියලා ධනාගයක් ආවොත් මගේ දිශාව හරි ඍණාගයක් ආවොත් එයා අනිත් පැත්තට V1 බිඳු වුණොත් එයා නිශ්චලයි. එලෙසම V2 හෙව්වන් පස්සේ ධනාගයක් ආවොත් එයා මෙහෙට ඍණාගයක් ආවොත් මෙහෙට V2 බිඳු වුණොත් එයා නිශ්චලයි. හරි? උතර V1 V2 හොයන්න ඕනේ. එහෙනම් මූලිකව දාන්න පුළුවන් මේක රේඛාවේ ගම්මිතා සංස්කෘතික නියමය සුසු පෙර දැම්මොත් මම මෙන්න මේ පැත්තට ගැටීමට අදාළව පෙර සහ පසු අවස්ථාවලට ගම්මිතා සංස්කෘතික දැම්මොත් පෙර ගම්මිතාවය A ගෙන් දාන මේ පැත්ත නිසා ධන ගම්මිතාවයක් M1 U1 B ගෙන් B යන්නේ අනිත් පැත්ත නිසා අනිත් පැත්තට එනවා කියලා ගත්ත නිසා ගම්මිතා M2 U2 ගම්මිතාව කියන්නේ ස්කන්ධ වලින් ප්‍රවේගය. පසුව B ගේ ගම්මිතාවය ධන යන අරහෙට නිසා M2 V2 ඒ ගම්මිතාව රින මම ගත්තේ මෙහෙට නිසා M1 V1 පළවෙනි සමීකරණ මම ඔහොම තියා. එලෙසම අපිට තියෙනවා ගැටීම් වලට පාවිච්චි කරපුවා නිව්ටන් ප්‍රත්‍යාගත නියමය. නිව්ටන් ප්‍රත්‍යාගත නියමය කියන්නේ මේ ගැටෙන ගෝල දෙකට අදාළ විශේෂ ලක්ෂණයක්. මේ ගෝල දෙක ගැටීමට අදාළ ප්‍රත්‍යාසංගික E නම් අර්ථයක් තියෙනවා. හරිද? E යනු E යගේ සමානයි වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේගය. දෙන්න අතර වෙන වෙන සාපේක්ෂ ප්‍රවේගය. මම ළමයි ඕනකමින් ගත්තේ මෙයා මෙහෙට නිසා හිතන්න මෙයා 5කින් මෙහෙට යනවා මෙයා 10කින් මෙහෙට යනවා. මෙයා දෙදෙනා අතර සාපේක්ෂ වෙනස් වීම මෙයා 5යි මෙයා 10 නම් 15යි වගේ මෙයා මෙහෙට ගත්ත නිසා දෙන්න අතර සාපේක්ෂ වෙනස් වෙන්වීමේ ප්‍රවේග විශාලත්වය කියන්නේ දෙකේ එකතුව. එලෙසම දෙන්න අතර හමුවීමේ සාපේක්ෂ ප්‍රවේගය මම අරන් තින්නේ මෙහෙම නිසා හමුවේ සාපේක්ෂ ප්‍රවේගය දෙන්නාගේ එකතුව. මෙයා 5කින් මෙයා 15කින් આવොත් දෙන්නා මෙයා 5යි මෙයා 15නේ දෙන්නා හමුවේ ස්පීඩ් එක 20යි වගේ හමුවේ ස්පීඩ් එක u1 ගන්න U2. E නිව්ටන් ප්‍රත්‍යාගත නියමයේ අර්ථයක් කිම තමයි මෙන්න මේක. E අගය සමානයි වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේගයේ බෙදීම හමුවේ සාපේක්ෂ ප්‍රවේගය. ඔහම ලියනවා සමහරවිට මේක මෙහෙමත් ලියනවා. V1 ධන V2 වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේගය සමානයි E වාරයක් U1 ධන U2. කොහොම ලිව්වත් ඒක ප්‍රශ්නයක් නැහැ. කරගාලා නම් තියෙන ඉහළ එකෙන් මේක එක එක විදිහට ලියනවා.
මේ කොහොමද නිව්ටන් ප්‍රත්‍යයන් ගති සංක්‍රමණය පාවිච්චි වෙන්නේ කියලා වෙනම වීඩියෝ එකක් තියෙනවා. ඒක බලන්න එතකොට හරි. මෙතන බලාපොරොත්තු වෙන්නේ නිව්ටන් ප්‍රත්‍යයන්ගේ නියමය එක් අවස්ථාවලදීම නෙවෙයි වෙනත් කතන්දරයක්. ඒතර අපේ ගැටලුවට අදාළව කිසි ප්‍රශ්නයක් නැහැ. U1 මෙහෙම U2 මෙහෙම ගත්ත නිසා දෙන්නා හමු වීමේ සාපේක්ෂ ප්‍රවේගය ඕන ළමයෙකුට තේරෙනවා. U1 ධන U2 දෙන්නා වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේගය අරන් තිනවා මෙහෙට නිසා V1 ධන V2. අනිකුත් අවස්ථාවලට දෙන්න පසුපස යනකොට කොහොමද අනම්මන ඒක වෙනම විස්තර කරන වෙන වීඩියෝ එකක් තියෙනවා. ඒක බලන්න. එතන ඒකේ නම මේ ප්‍රත්‍යගත සංගුණකය යෙදීම තාදාලා වීඩියෝ එක. හරි. කෙසේද? දැන් අපිට හොයන්න ඕන V1 V2. එහෙනම් ගම්මිතාස්සිනීමේ දැන් මම පස්සේ V2 V1 සම්බන්ධයක් ආවා. මොකද අපි උපකල්පනය කරමු U1 U2 දීලා. ඒක දන්නවා M1 M2 දන්නවා. මෙම සමීකරණේ නැතොත් මෙම කතන්දරයට දාලා නොදන්න එකම පද දෙක V1 V2. හරි. ඒතර V1 V2 හොයන සමීකරණ දෙකක් තියෙනවා. E දන්නවා කියලා ගන්නවා. හරි. E U1 U2 දන්නවා. නොදන්න V1 V2. මේ සමීකරණ දෙක විසඳලා E1 V2 හොයන්න පුළුවන්. හෝල්ට් පොඩ්ඩක් ඉන්න. මේ වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේග ඕගොල්ලන්ට තියෙනවා. කාදාක ශ්‍රින වෙන්න බෑ. හරි පොඩ්ඩක් ඔක පැහැදිලි කරොත් මම පොඩි වෙනම කොල කැලලක් ගන්නවා. අපි ගමු එහෙනම්. දැන් වෙන්වීම කිව්වයන් පස්සේ AP වෙන පුළුවන් අවස්ථා. අපි හිතමු මෙහෙම. මම උදාහරණ කිහිපයක් ගන්නම්. දැන් ඇත්තටම A මෙහෙට 5කින් යනවා. වෙන පුළුවන් අවස්ථා A මෙහෙට 10කින් යනවා. එක අවස්ථාවක්. ඊළඟ අවස්ථාව වෙන්වීම. ඒ කියන්නේ A මෙහෙට වැඩි, B මෙහෙට වැඩි, A මෙහෙට වැඩි. අඩුයි කමන්නේ. අපි ඒක අවස්ථාවයි. මෙහෙම වෙන්නත් පුළුවන්. 20යි B මෙහෙට 10යි. මේක අනිත් පැත්ත. මෙයාට වඩා මෙයා වැඩි දැන් මෙයාට වඩා මෙයා අඩුයි. හරිද? තව අවස්ථාවක් වෙන්න පුළුවන්. A මෙහෙට 10යි B මෙහෙට 20යි. දෙන්නම එක පැත්තට. හරිද? තව පුළුවන් අවස්ථාව A මෙහෙට වෙන්න පුළුවන් අපි වෙන්නවනවනේ නේ බලමු. A මෙහෙට 30යි B මෙහෙට 10යි. ඊළඟ විශේෂ අවස්ථා දෙකක් අපි ගමු මෙහෙම. A B A මෙහෙට 10යි B මෙහෙට 10යි A මෙහෙට 10යි. හෝ A මෙහෙට 5යි B මෙහෙට 5යි. අම්ම වෙන්න පුළුවන් අවස්ථා කීපයක් ළමයි සැකවින් ගත කියන්නේ මම ඔයගොල්ලෝ හෙව්වොත් V1 V2 උත්තර වෙන්න පුළුවන් අවස්ථා කීපයක් ගත්තේ. තව තියෙනවා. එහෙම වෙන්න බෑ. පස්සෙන් එනවා. දැන් අපි පස්සෙන් ඉන්නේ හොඳේ. මම විස්තර කරනවා. A නිශ්චල වෙනවා. A බිඳුවයි. B යනවා. අහමත් වෙන්න පුළුවන්. B යනවා 8. ඊළඟ තව අවස්ථාවක්. පස්සෙන් එන්නේ A වැදලා A නවතිනවා. නැත්නම් B ට යනවා. අනිවාර්යෙන් B මේ අනිත් පැත්තට එන්න බෑ පොඩ්ඩක් ඉන්න ඉස්සර ගන්න. A මෙහෙට යනවා. 7ක. B නවතිනවා. ඔච්චරන්නේද වෙන්න පුළුවන් අවස්ථා. පසුපසින් ඇවිල්ලා ඒ කියන්නේ AB වදිනවම වැදිලා මෙයා මෙහෙට 5යි මෙයා මෙහෙට 10යි යනවා වෙන්න පුළුවන්. ඒක අනිත් පැත්ත. A ට මෙහෙට වැඩි B ට මෙහෙට අඩුයි. කලින් A අඩුයි B වැඩි දැන් B අඩුයි A වැඩි. හරිද? දෙන්නම යනවා මෙහෙට. B ට වඩා ස්ලෝ එකේ A. හේතුව මොකද? මෙයාගේ ස්පීඩ් වැඩි වෙන්න බෑනේ වුණොත් මෙයා තල්ලු කරන් යන්නේ. ඒ කේස් එක ගන්න නෑ මොකද දෙන්න ගැටුමෙන් පස්සේ මෙහෙම වෙන්න පුළුවන් මේ. අපි ගත්තොත් 10 දෙන්නම ගැටුම් ස්පීඩ් සමානයි. ඒතර දෙන්න එකට යාවෙලා යනවා. ඇඳලා තිබුණාට මෙහෙම. ඒක අනිත් පැත්ත. එකට යාවෙලා මේ පැත්තට යනවා. හොය එකට යාවෙලා මේ පැත්තට යනවා. පහ ගත්තාම ඕගොල්ලෝ තේරෙනවා මම කියන්නේ. එලෙසම මෙයාට මෙයා වැඩි හො අනිත් පැත්ත. මෙයාට මෙයා අඩුයි. එතකොට A පස්සෙන් B යනවා. මේ B පස්සෙන් A යනවා. එතකොට B පස්සෙන් A යනවා. A පස්සෙන් B යන එක වෙන්න පුළුවන් අවස්ථාවක් මෙහෙම. A ට පස්සෙන් B යනවා. එතකොට මෙහෙට හැබැයි B පස්සෙන් යනවා මෙහෙට. ඕගොල්ලෝ තේරෙනවා. දෙකම හා වෙලා මෙහෙට යන බද්ධ වෙලා. හෝ දෙකම හාලා මෙහෙට යනවා නේ. වැදෙන ඩොංගාලා A වල B ගේ වැදෙනවා. A නිශ්චල වෙනවා. A නිශ්චල වුණොත් මොකෝ AB ඇඳලා තියෙන මෙහෙම නිසා A හරහා B යන්නේ B අනිත් පැත්තට යනවා. ඒක අනිත් පැත්ත. වැදිනවා B නිශ්චල වෙනවා. B හරහා A මෙහෙට යන්න බෑ. A මෙහෙට යනවා. කොහොම තව විශේෂ අවස්ථාවක් ගන්න පුළුවන් නම් වැදිලා දෙන්නම නවත. වෙන පුළුවන් අවස්ථා උත්තර නේද ළමයි. හරි මං කියන එක පැහැදිලි වෙනවා.
ඇඳට මෙහෙම රූපේ V1 V2 දාලා වෙන්න පුළුවන් අවස්ථා. දැන් උදාහරණයක් මේ තියෙන්නේ V1 ට වඩා V2 අඩුයි. V1 ට වඩා V2 වැඩි. V1 වැඩි V2 අඩුයි. නේද ඉන්නේ? V2 ධන සහ V1 රින මේ V1 අනිත් පැත්තට ඇත්තටම තියෙනවා. එලෙසම මෙයාට මෙයා අඩුයි. නේ? මේ තියෙන්නේ V1 ධන හැබැයි V2 රින. මොකෝ මෙහෙට තියෙන්නේ ඇත්තටම මාක් කරලා තියෙන මෙහෙම ඕගොල්ලෝ සමීකරණ දෙක. නැතොත් මේ සමීකරණය සහ මේ සමීකරණය හොයලා හෙව්වෙන් පස්සේ ඇවිල්ලා තියෙන්නේ මේකේ හැටියට උත්තර වාවන V2 වගේ ඍණ 10 තමයි එන්නේ. මේකේ නම් එන්නේ V1 වගේ ඍණ 10. මේකට අනුව ගත්තොත් V2 වගේ ධන 10ක් විසඳුවාන් පස්සේ මේ දෙක සහ මේක එනවා V1 වගේ ඍණ 10. දෙකම සමානයි. මේකේ V1 වගේ 5යි V2 වගේ ඍණ 5යි. මේකට හැටියට ළමයි V1 අගේ බිඳුවයි V2 වගේ ධන 8යි. මේකේ හැටියට V2 අගේ බිඳුවයි V1 අගේ බිඳුවයි. මේකේ හැටියට V1 V2 දෙකම බිඳුවයි. හරි? මම එන්න පුළුවන් ඉලක්කම් ටික ලිව්වේ මෙන්න මේක පැහැදිලි කරන්න ඕගලන්ට. දැන් ගත්තොත් වෙන්වීමේ සාපේක්ෂ රූපයේ මොනවද මේ එක එක අවස්ථාවලදී මෙතන අවස්ථා 9ක් තියෙනවා. 1 2 3 4 5 6 7 8 9. මේ අවස්ථාවේදී වෙන්වීමේ සාපේක්ෂ රූපයක නතොත් V1 ධන V2 දෙන්න අතර වෙන්වීම මෙයා 5ක් මෙහෙර මෙයා මෙහෙර 10ක් වෙන්වීම සාපේක්ෂ රූපය 15. මේකේ මෙයා මෙහෙට 20යි මෙයා මෙහෙට 10යි 30යි. මේකේ මෙයා 10ක් මෙයා 20ක් 20ක් මෙහෙට යන එක්කෙනා පස්සෙන් 10ක් යනවා මෙයා එහෙනම් මෙයාට සාපේක්ෂව මෙයා. එතකොට මෙයාට සාපේක්ෂව මෙයා කොහොමද දෙන්න අතර දුරස් වීමේ සාපේක්ෂ රූපයේ වෙන්වීම දුර කියන්නේ දුරස් වෙන කලින්ම හරි 10ක් 20ට මේක 10ක් අඩු නිසා මේ අවස්ථාවේ 10යි මේකෙදි 30ක් මෙහෙට මෙයා මෙහෙට 10ක් දෙන්න අතර වෙන්වීමේ සාපේක්ෂ රූපයේ 20ක් මේකේ වෙන්වීමේ සාපේක්ෂ රූපයේ දෙන්නාම එකට යාවල යන්න මෙහෙම ඇඳට බිඳුවක් සමාන ස්පීඩ් මේකෙත් සමාන ස්පීඩ් වෙන්වීමේ සාපේක්ෂ රූපයේ බිඳුවයි මේකේ මෙයා බිඳුවයි මෙයා 8යි වෙන්වීමක් තියෙනවා වෙන්වීමේ සාපේක්ෂ රූපයේ 8යි මෙයා 7යි මෙයා බිඳුවයි වෙන්වීමක් තියෙනවා වෙන්වීමේ සාපේක්ෂ රූපයේ බිඳුවයි දෙන්නම නිශ්චලයි වෙන්වීමක් නැතුව එනවා වෙන්වීමේ සාපේක්ෂ රූපයේ බිඳුවයි එහෙනම් හොඳ හැටි මම මේ කඩලා ගත්ත සරල ඉලක්කම් ටික හරහා ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් ඕනෑම වෙලාවක වෙන්වීමේ සාපේක්ෂ රූපයක නැතොත් V1 ධන V2 වගේ කාදාක අපිට වෙන්න බෑ බිඳු වෙන්න පුළුවන් නැතොත් ඊට ගත්තොත් මේ අනුපාතයේ ලවය කාදාක වෙන්න බෑ එලෙසම හරිය හරිය කොහොමද ඉතින් ධන වෙන්න එපා දෙන්න හමු වෙනවා නම් දෙන්න හමු වෙනවා හමුවේ සාපේක්ෂ ප්‍රයෝගයක් තියෙනවා නැත්නම් ඒක අර්ථයක් ගන්න බෑ අතරම මේක මෙහෙම ලිව්වොත් හමුවේ සාපේක්ෂ ප්‍රයෝගය බිඳුව නොවෙන්න නැත්නම් අර්ථයක් ගන්න බෑ මෙහෙම ලිව්වොත් ඒත් ඉතින් මෙයා බිඳුව වුණොත් මෙයා ධනයක් ඇතුනොත් ඊ අර්ථයක් වෙන්නේ එතකොට මේ ඊ අර්ථයක් වෙන්නේ හමුවීමක් තියෙනකොට හමුවීමක් තියෙන විට මේක අර්ථයක් ගන්න හමුවීමක් ඇති විට ඇත්ත ඒ කියන්නේ ධන ප්‍රවේග වශයෙන් හමුවීමක් තියෙනවා දෙන්න ප්‍රවේග සමාන වුණොත් හමු වෙනවා කියලා කියන්න බෑනේ ඇදලා නැත්තම් ඒක හමුවීමක් තියෙනවා කියන්නේ මේ එකතුව ධන හමුවීමක් තියෙනවා කියන්නේ හමුවීමේ සාපේක්ෂ ප්‍රවේගයක් තියෙනවා ධන ලවය කොහොමද ධන හෝ බිඳුව ඍණ වෙන්නේ එහෙනම් අනුපාතය ලවය බිඳුව වුණොත් පමණක් අනුපාතයේ B E යගේ බිඳුවක් වෙනවා බිඳුව වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන් කාදාක ඍණ වෙන්න බෑ එහෙනම් දැනට තේරෙනවා අපිට මේ හමුවීමේ සාපේක්ෂ ප්‍රවේගය සහ වෙන්වීමේ සාපේක්ෂ හමුවීමේ සාපේක්ෂ ප්‍රවේගය සහ වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේගය මෙම අනුපාතය අගේ E ප්‍රත්‍යයක සංගුණකය කාදාක ඍණ වෙන්න බෑ ධන අගයක් බිඳුව වෙන්නත් පුළුවන් හේතුව මේ වගේ අවස්ථාවක් ගැටීමෙන් පස්සේ යන්නේ මේ වගේ නම් මේ වගේ නම් නිශ්චල වෙනවා මේ අවස්ථාවේදී E යගේ බිඳුවයි මේ වගේ අවස්ථාවක E යගේ බිඳුවයි මේ වගේ අවස්ථාවකට E යගේ බිඳුව කියලා තේරෙනවා වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේග බිඳුව V1 V1 ධන V2 බිඳුව වෙච්ච ගාම මේක බිඳුවයි එහෙනම් කිසියම් තාත්වික සංඛ්‍යා දෙකක් අනිවාර්යෙන් U1 ධන U2 ධන විට තමයි කතන්දරය අර්ථ දක්වන්නේ මෙයා බිඳුව වුණොත් මෙයා ධන වුණොත් ධන සංඛ්‍යාව අර E ගෙන් බිඳුව එන්න නම් E බිඳුව විය යුතුමයි ඕගොල්ලෝ තේරුණා ඒකෙන් තමයි මේක අපිට අල්ලා ගන්න පුළුවන් මේ අවස්ථාවේ E බිඳුව යුතුයි බිඳුව යුතුයි බිඳුව යුතුයි නමුත් අනිත් ඕන අවස්ථාවකදී
හරි අපිට ඉන්නේ E සමානයි V1 ධන V2 බෙදීම U1 ධන U2 ඔහොම ගත්ත නිසා. කොහොම එහෙම ගත්තා ප්‍රශ්නයක් නැහැ. දෙකම සරව සමයි කවුද? U1 ධන U2 වාරයක් E අගය තමයි V1 ධන V2. කොහොම ගත්තා ප්‍රශ්නයක් නැහැ. කොහොම ගත්තා? මේක අර්ථ දක්වන්නේ මෙයා. එතකොට මෙයා ධන විට තමයි ඔක කතා තියෙන්නේ. මෙයා ධන සංඛ්‍යාවක් නිසා. අනිත් හැම අවස්ථාවකදීම 15 30 10 20 8 මෙතනත් වෙන්නේ සාපේක්ෂව බිඳුව නෙවෙයි 7 වැරදිලා ලියලා තියෙනවා 7. එතකොට මෙයම අවස්ථාවේ වෙන්නේ සාපේක්ෂව බිඳුවයි මෙම අවස්ථාවේ වෙන්නේ සාපේක්ෂව බිඳුවයි මෙම අවස්ථාවේ වෙන්නේ සාපේක්ෂව බිඳුවයි. අනිත් හැම අවස්ථාවකම මෙතන තියෙන මේකේ වෙන්නේ මේ ධන සාපේක්ෂව එකක් ඇත. මේකද ධන සංඛ්‍යාවකදී. එතකොට වෙන්නේ මේ ධන සාපේක්ෂව එකක් ඇත. මේක ධන සංඛ්‍යාවකදී මේකද ධන සංඛ්‍යාවකී. ඒ නිසා ධන බෙදීම ධන මෙම හැම අවස්ථාවකදීම ඊ ධනාගයක්. ඊ ධනාගයක්. එතනදිත් ඊ ධනාගයක්. හැබැයි ඊ අගය කොච්චරක් වගේද කියලා අදහසක් තාම ගන්න බෑ. අතන අපිට මේක හොයාගන්න පුළුවන් තා පොඩ්ඩකින් ඊගේ මොකද්ද උපරිම අගය කියලා. දැනට තමයි ඊගේ අවම අගය බිඳුව වෙන්න පුළුවන්. ඍණ වෙන්න බෑ. උපරිම අගය මොකද්ද කියලා තා චුට්ටකින් බලාගෙන ගොලාවේ අන්න එතන තමයි අපි දැන් යන්න හදන්නේ. කෙසේද? ඊ ගැන චුට්ටි අදහසක් එන්නේ නැති තාම නෑ සම්පූර්ණ තා පොඩ්ඩකින් හරියනවා. ඒතර ඊ අපේ ගැටුමට අදාළව ඊ අගය අපිට ඊ දන්නවා කියලා අරගෙන ඊගේ අර්ධයෙන් පාවිච්චි කළා. ගැටුමෙන් පස්සේ තියෙනවා V1 සහ V2 හොයන්න උත්සාහ කරනවා. මෙම සමීකරණ දෙක විසඳලා මම මේ පොළේ පොඩ්ඩක් අහක් කරනවා. රහෙව්වොත් V1 ධන V2. මේ සමීකරණ එහෙම තියාගත්ත අනිත් එක ගන්න මෙතනට. මම ගන්නවා පහසුවට V2 ධන V1 සමාන E වාරය U1 ධන U2 කියලා. මේක ගන්න එක මේක ගන්න දෙක. පැහැදිලිවම තේරෙනව ඔයගලන්ට? දෙක සමීකරණේ M1 වලින් වැඩි කරලා. මම ළමයි මේක ඕනකම V2 V1 තියාත ලේසි පේන නිසා. දෙක සමීකරණ M1 වලින් වැඩි කරොත් කොහොම අපිට එනවා M1E U1 ධන U2 M1 V2 ධන M1 V1 තුන සමීකරණය. තුනයි එක එකතු කරොත් මේ පද දෙක අහෝසෙලා මම කෙටියෙන් කරන්නේ මෙහෙන් ලැබෙනවා අපිට M1 E U1 ධන U2 ධන M1 U1 ඍණ M2 U2 තුනයි එක එකතු කරමු. ඒතර මේ පැත්තට මේ පැත්ත එකතු වෙනවා. මේක ඔහම අනිත් පැත්තෙන් මෙයාට මේ අවශ්‍ය වෙලා අපිට ලැබෙන්නේ M1 ධන M2 V2 M1 M2 ධන සංඛ්‍යා ස්කන්ධනේ බෙදලා අපිට ගන්න පුළුවන් ඊටාම් පහසුවෙන් V2 වගේ M1 U1 ඍණ M2 U2 ධන E M1 U1 ධන U2 බෙදීම M1 ධන M2 කියලා ගන්න පුළුවන් V2 වගේ. හරි? ඒතර V1 වගේ මම ගන්න මේක 4 කියලා. V1 වගේ හොයන්නේ කොහොමද? ඒක ලේසිම වැඩේ තමයි දෙක සමීකරණය වැඩි කරනවා M2 වලින්. ලියාගත්ත මේ තියෙන ලේසි රෝගවලට පෙන්වන ලේසි මට ඒතර M2 V2 M2 මම ගන්න මේක 4 සමීකරණය කියලා. එකෙන් 4 අඩු කරොත් මේ පදේ මේ පදේ අවශ්‍ය වෙනවා. බලමු මොකක්ද ලැබෙන්නේ කියලා. එකෙන් අඩු කරන 4. එකෙන් 4 අඩු කරනවා. හරිනේ? එකෙන් 4 අඩු කරොත් M1 U1 ඍණ M2 U2 ඍණ M2E U1 ධන U2 සමානයි ඍණ M1 ධන M2 ඔහම ගන්න පුළුවන් නේද? එකෙන් 4 අඩු කරා අතර 4න් එක අඩු කරන්න ලේසි කමන්න. ඍණ M1 V1 ඍණ M2 V1 ඍණ එකක් වේද ගත්තා M1 ඔහම මේ ඔක්කොම ඍණ M1 ධන M2 වලින් බෙදලා අපිට ගන්න පුළුවන් නේද V1 කියන්නේ M2 ඍණගෙන් ඔක්කොම වැඩි වෙනවා
ඒතර මේක ඉස්සරහට එනවා m2 u2 ඍණ m1 u1 ඍණ ධන em2 u1 ධන u2 එදිම m1 ධන m2 කියලා ගන්න පුළුවන් පස්වෙනි සමීකරණය. ඔන්න අපිට ආවා ගැටුමෙන් පසු ප්‍රවේග දෙක v1 සහ v2 e u1 u2 m1 m2 ඇසුරේ. හරි මොහොම සරල කියන්නේ ඔය සමගාමී සමීකරණ දෙක විසඳුවා. ගත්තා. මහ ලොකු දෙයක් නෙවෙයි. හරි ඕනනම් මේක දැන් කෙටියෙන් ඔන්න දිග අඩු කරන්න පුළුවන් ඕන හමු වීමේ සාපේක්ෂ ප්‍රවේගයට. එතකොට මෙන්න මෙයාට අපි දෙමු අතර කියන්නේ මේ සමීකරණේ දිග අඩු කරන්න පුළුවන් නම් මේකට අපි දෙමු නම් කෙටියෙන් u කියලා. හරිලා u කියලා දෙනවා මම කියලම u1 ධන u2 හෙරු දිග අඩු කරන්න හරි. මේකට u කියලා දුන්නොත් මේකට එතකොට u කියලා දෙන්න පුළුවන් එකම හැඩ නිසා දෙකම. ඒතර මේ v2 සහ මේ v1ට මේකට u දාලා මම නැවත ලියාගෙන මගේ ඊළඟ අඩේට මම යනවා. මම පොඩ්ඩක් ලියාගත්තා කලින් මම ගත්ත දැන් කොලේ. ඒතර එනවා මෙහෙම v1 ආගිය m2 u2 ඍණ m1 u1 මෙතනින් ගත්ත සහ v2 වගේ m1 u1 ඍණ m2 u2 ඕගොල්ලෝ තේරෙන රටාව ඒක අනුව මම මෙතන ලියාගත්තා. හරි මගේ වැඩේ මේකද. දැන් මේ ගැටීමට පෙර සහ පසු සැලකුව ශක්තිය. ඔව් මට කියන්නම තුන මෙන්න මේක ආර. මේක සුමට තිරස් හොඳේ පෘෂ්ඨය. ඒතර ගැටුම දී ඇති වෙන චලනය නිසා ගරසෙනේ මගින් ශක්තිය හානියක් වෙන්නේ නැහැ. හරි. වාත පුරුතුරු දාන්න මම මොකුත් නැහැ. ඒක උපකල්පන කරනවා. ඒතර එහෙම තත්ත්වයක් කරලා ගෝල දෙක ගැටුනොත් ගැටීමට පෙර සහ ගැටීම තුල ශක්තියක් අමුතුවෙන් යෙදුවේ නැත්තම් පද්ධතිය. පද්ධතිය කියලා අදහස් කරේ AB ගැටීම. පෙර සහ පසු අවස්ථා සැලකුවොත් ගැටීම තුලදී ශක්තියක් අමුතුවෙන් යෙදුවේ නැත්තම් කවුරක්වත් අමුතුවෙන් බලයක් දුන්නේ නැත්තම් පෙර සහ පසු ශක්තිය සැලකුවොත් අනිවාර්යෙන් පසු ශක්තිය අඩුවීමක් වැඩිවීමක් වෙන්න බෑ. අඩුවීමක් වෙන්න පුළුවන් ශබ්දය මනස නිසා හානි වෙලා ශබ්දය ගන්න කරත් වෙලා කොහොමද හරි. අමුතුවෙන් ශක්තිය දැම්මේ නැත්තම් පෙර අවස්ථාවල පසු අවස්ථාවේ ශක්තිය වැඩිවීමක් නැහැ. එතකොට ශක්තිය වශයෙන් ගත්තොත් මුලින් අපි ගත්ත මුලින් තියෙන ශක්තිය පද්ධතිය චාලක ශක්තිය පමණයි. පසුවත් තියෙන චාලක ශක්තිය. අපි මෙහෙම මුලින් තියන්නේ චාලක ශක්තිය විතරයි පසුවත් තියෙන චාලක ශක්තිය විතරයි. හේතුව තිරස් නිසා මේ ලෙවල් එක ගෝල දෙක අරයන් සමාන විභව ශක්තිය නම් ප්‍රශ්නයක් නෑ. මේක තිරස් හොඳේ. තිරස්. මේක තිරස්. ලෙවල් වෙනසක් නෑ. විභව ශක්තිය ප්‍රශ්නයක් නෑ. ඒකම දේ බල පෙර සහ පසු තියෙන චාලක ශක්තිය. එහෙනම් අපිට කියන්න පුළුවන් පෙර අපි කියමු ඩෙල්ටා E කියලා ගමු. ශක්තිය වෙනස හානිය. පෙර චාලක අඩු කිරීම පසු චාලක ශක්තිය කියලා ගත්තොත් මේ අගය පෙර චාලකයට පසු චාලකය අමුතුවෙන් ආව නැති නිසා ශක්තිය අපිට එහෙම තර්ක කරන්න පුළුවන්. මේ වෙනස අනිවාර්ය ඍණ වෙන්න බෑ. නැසොත් වෙන්න පුළුවන් එකම දේ විශාලව සමාන බිඳුව වෙන්න පුළුවන්. පෙර සහ පසු චාලක ශක්තිය වල කිසි වෙනසක් නැති වෙන්න පුළුවන්. එහෙනම් වෙනස බිඳුවයි. පෙරට වඩා පසු චාලක ශක්තිය අඩු වෙන්න පුළුවන්. එහෙනම් වෙනස ධන. වෙනස මේක බිඳුව වෙන්න පුළුවන්. ඩෙල්ටා E යගේ බිඳුව වෙන්න පුළුවන්. හෝ ඩෙල්ටා E යගේ ධන වෙන්න පුළුවන් කෙලින්ම. පොදු අදහස ඕක. හරි තේරුණා නේද? අමුතුවෙන් ශක්තිය ඇතුළත් කරේ නැත්තම් වෙන්න එපයි. හැපුණාන් පෙර ශක්තිය ඊට වඩා වැඩි වීමක් වෙන්න බෑ හැපුණාන් පස්සේ ශක්තිය. හරි ශක්ති සංසිද්ධි නියමය. කෙසේ? හරි පෙර චාලක ශක්තිය ලිව්වොත් මොනවද වෙන්නේ? ඒක චාලක ශක්තිය භාගයයි m1 ප්‍රවේග u1 වර්ග දිශාවල පෑමක් නැත. b ගේ චාලක ශක්තිය භාගයයි m2 u2 වර්ග ඍණ පසු a ගේ භාගයයි m1 v1 වර්ග b ගේ භාගයයි m2 v2 වර්ග. ඔන්න පෙර සහ පසු චාලක ශක්තිය අඩු කරා. ඩාගොලන් තියෙන කල්පනාකාරීව මේකෙන් ඔක්කොම මෙන්න මේ දෙන්නම යාලු කරනවා. අයි m1 පොදුයි. ඒතර m1 බෙදීම දෙකක් පිටර ගත්තොත් මට ඉතුරු වෙනවා u1 වර්ග ඍණ v1 වර්ග ධන මෙන්න මේ දෙන්න යාලු කරොත් ඒ විදිහටම m2 බෙදීම දෙකක් පොදු හරි පිටර ගත්තොත් u2 වර්ග ඍණ
v2 වර්ග කියලා ලැබෙනවා. දැන් මෙන්න මේකට වර්ග දෙක අතරේ පහසුවෙන් යොදන්න පුළුවන්. m1 බෙදීම 2 තරණ u1 ධන v1 u1 ඍණ v1 එලෙසමයි කැලලට දැම්මොත් m2 බෙදීම 2 u2 ධන v2 u2 ඍණ v2 m1 බෙදීම 2 u1 v1 v1 අර මං කෙටි කරලා ලියාගත්ත එක ගත්තේ ළමයි වුණ කමකින් හෙට මම දන්නවා අනාගතේ දිග වෙනවා සමීකරණ. මේ v1 එක දානවා මෙතනට. දැම්මොත් එන්නේ m2 u2 ඍණ m1 u1 දාන e m2 u එදිම m1 දාන m2. දැන් මේක හරි. දැන් මේක. ඊට පස්සේ u1 ඍණ m2 u2 ඍණ m1 u1 e m2 u බෙදීම m1 ධන m2 වරනවා. හරි. එතකොට ඒක කොටස් ටික හරි. ඊට පස්සේ මේක ඇල්ලට අවතීර්ණනවා. m2 බෙදීම 2 u2 v2 මේ හොයාගත්තා. m1 u1 ඍණ m2 u2 ධන e m1 u බෙදීම බෙදීම m1 ධන m2 මෙතන විතරයි මේක ඇල්ලන්නේ. ඊට පස්සේ මේක මේ ගියේ u2 ඍණ v2 m1 u1 ඍණ m2 u2 ධන e m1 u බෙදීම m1 ධන m2 කියලා ලියාගත්තා. මේක දිග වුණාට ළමයි බලන්න දැන් නැහැ. බොහොම සරල දෙයක්. සුළු කරන්න තියෙන චුට්ටක්. ඩෙල්ටා e මම ගන්නවා මෙහෙම. සරලුණොත් වෙන්නේ කොහොමද? මෙයා යනවා මෙතනට. එතන m1 u1. ඒකට මේක හවුසින්. ඊටසේ u1 m2 ඉතුරු වෙනවා. මම ලියනවා එහෙම. හරි. m1 බෙදීම දෙකක් කොහොම? මේ කැලල මෙතනට ඇවිල්ලා m1 u1 අරකට හවුසිලා u1 m2 ඉතුරු වෙනවා. මේකක් තියෙනවා. dan m2 u hari jadi ya m1 dan m2 keluar hilang persen මේක නම මෙතනට. ඒතර m1 u1 මෙතන ඍණ ධන m1 u1. ඒතර දෙකක් m1 u1. හරි සුළු කරලා එහෙම ලියන්න පුළුවන් වෙන්න ඕනේ. මේක ඉතින් ලිය ගන්න ඕනේ නැහැ. ඒක වැඩි වෙන එතකොට. ඒ වගේම u1 m2 ඊට මේක ඍණ වෙනවා. කරන m1 u1 ඍණ ධන වෙලා m1 u1 දෙකයි. මෙතන එතකොට හරි. ඊට මේක සෙට් වුණා. m1 ළමයි වරදුනා මට. නෑ අවසර මත. m1 u1 හරි. ඍණ එකත් එක ධන වෙලා m1 u1 දෙකයි. ඊට u1 m2 තියාගත්තා. එතන මේකයි ගුණ ලාභ කට්ටිය හරි. ඊට පස්සේ ඍණ වාරයක් මේක. ඍණ m2 u2 ඍණ මෙතන කියලා ඍණ e m2 u ඔහොම එනවා. වෙදීම m1 දන m2 මෙතනක් එනවා. අතන m1 දන m2 වර්ගයක් තමයි ඉන්නේ අවසානයේ. කෙසේ ධන. දැන් ඉන්නේ මෙන්න මේ ටික. m2 වෙදීම දෙකක්. මේක අටස් ටික මෙතනට එනවා. ඒතර එනවා u2 m1 u2 m2 ධන u2 m2 ඍණ u2 m2 අවශ්‍යලා ඉතුරු එන්නේ u2 m1 විතරයි. ධන m1 u1 ධන e m1 u එදෙම m1 ධන m2 u2 m1 එක ඉතුරු වෙනවා
u2 m2 ඍණ ධන u2 m2 නැත්නම් දෙක m2 u2 කලින් u2 m1 ඍණ මේකත් එක්ක m1 u1 ඍණ e m1 u වෙදීම m1 දැන් m2 අතොත් m1 දැන් ඔකමන්න හොදු ඕමෙන් හරි දැන් ළමයි තව දුරටත් මේක සරල කරන්න අවශ්‍යම කොටක් මේ කොලේ උත්තර ගන්න මෙහෙම බැලුවොත් දැන් හරි බලන්න මෙහෙම දැන් චුට්ටක් බැලුවොත් ඔයගොල්ලෝ කල්පනාකාරීව මෙතන u1 මෙතන u2 m2 එළියට ගන්න පුළුවන් මම ඊළඟ පියවර ලියන්න මෙතන එහෙම දැන් මේක සුළු කරලා මේ m1 යට දෙක කොහොම තියෙනවා මෙතන m2 m2 මෙතනත් m2 m2 එළියට ගත්තොත් m1 m2 කියලා ඔහොම එකක් එනවා. ඔයගොල්ලෝ තේරුණාද? ඒතර මෙතන ඉතුරු වෙන්නේ u1 ධන u2. ධන eu හරිද? ඊළඟ මෙතන මුකුත් එතන මුකුත් නැහැ. m1 ඔය ටික තියෙනවා නේද? m1 ධන m2 වරදුනා. ඒකේ වර්ගයක් කියලා ගන්නවා. ඉතුරු වෙන මෙතන 2යි m1 u1 ධන m2 u1 මම මාරු කරලා ලිව්වා මේක. ඍණ m2 u2 ඍණ em2 u. ඒක හරි. ධන එලෙසම මෙයා මේ කට්ටියම දිහා බැලුවොත් මෙතන m1 මෙතන m1 මෙතන m1 එලිට අරන් අපිට ලියන්න පුළුවන් ධන m1 m2 වෙදීම 2යි මේක වර්ග වෙලා m1 ධන m2 හි වර්ගය මෙතන m1 එළියට යන පස්සේ u2 ධන u1 eu මෙතන යනවා අපිට ඉතුරු වෙන 2යි m2 u2 ධන m1 u2 ඍණ m1 u1 ඍණ em1 u ඔම ලැබෙනවා. හරි. මේක සුළු කිරීම දිග නෑ හරි. මේ කියන්නේ දිග වගේ තිබුණාට එහෙම අමාරු කේස් යන්නේ. මේ ඉන්නේ කවුද? කලින් අපි ගත්ත u1 u2 එකතුව u. මේ ඉන්නේ u. මෙයාට u ළමයි මෙයාට u කියලා දැම්මොත්. මෙතන සෙට් වෙන්නේ කවුද? u e u. මෙතන සෙට් වෙන්නේ u e u. හරි අපි ලියමු පොඩ්ඩක් ෂේප් එක බලන්න. එතකොට මෙතන u e u m1 ධන m2 වර්ගය. එළි m1 m2. මෙතනත් m1 m2 u e u m1 ධන m2 වර්ගය. අතොත් බැයිද ඔක්කොගම එළියට ගන්න මෙහෙම එකක්. මෙතන යන u එකක් ගතහනේ. එතකොට m1 m2 u එක ධන e මේකේ වර්ගය. මෙතනත් වෙන්නේ m1 m2 u එක ධන e m1 m2 වර්ගය. නැතොත් ඔක්කොගෙම පොදු එළියට ගන්න පුළුවන් m1 m2 u එක ධන e දෙකක් m1 ධන m2 හි වර්ගය කියලා එළියට ගත්තොත් මේ සෙට් එක ඉතුරු වෙනවා. එක m1 u1 ධන m2 u1 ඍණ m2 u2 ඍණ e m2 u ධන මෙතන ඉතුරු වෙනවා 2යි m2 u2 ධන m1 u2 ඍණ m1 u1 ඍණ e m1 u ඔන්න ඔහම ඉතුරු. හරි සරලව. දැන් තා චුට්ටක් බලුවොත් ඔයගොල්ලන්ට තේරෙනවා 2යි m1 u1 ඍණ m1 u1 සරල වෙන්නේ මේ දෙක අහෝසි වෙලා ධන m1 u1 කියලා ඉතුරු. මේ කැපුවා කියන එක කැපුවන්නේ කියන්නේ කපනවා නේ මට මේක පැහැදිලි කරන්න ඕන නිසා ඍණ m2 u2 ධන m2 u2 අහෝසි වෙලා මෙයා ධන m2 u2 කියලා ඉතුරු. හරිද? හරි එතකොට මේ අවසාන පේලි ඉතුරු වෙච්ච ටික මම ගත්තොත් කොලයකට වෙනම අර අපි මොකම කවන්න පේනවනේ. හරි එතකොට m2 u1 m2 u2 ඍණ e m2 u m1 u2 m1 u1 ඍණ e m1 u මම ගන්නවා ඒ ටික විතර. එතකොට අරගෙන සුළු කරොත් නැවත චාල ශක්තිය වෙනස කියන එක ඩෙල්ටා e සුරංගෙත් මොකෝ වෙන්නේ
බලමු. M2U2 මේ ඉන්නේ කවුද? M2 එළියට ගත්තොත් M2 වාරයක් U1 ධන U2 නැතොත් M2U. අපි කෙටියෙන් ගත්ත මතකයි U1 ධන U2U. මේකෙන් M1 එළියට ගත්තොත් ඉතුරු වෙනවා U1 ධන U2 ඒත් කියන්නේ M1U. හරි එලස ලියලා අපි ලිව්වොත් ඊළඟට ඩෙල්ටා E M1 M2 U එක ධන E දෙකක් M1 ධන M2 හි වර්ග M2U ඍණ E M2U ධන M1U ඍණ E M1U දැන් මොකෝ වෙන්නේ අපෝ මේ දෙක M2 එකට ගන්න පුළුවන් මේ දෙක M1 එකට ගන්න පුළුවන් M2 එකට ගත්තොත් කෙටියෙන් M2U එකට ගන්න පුළුවන් M2U එකට ගත්තොත් එක ඍණ E M1U එකට ගත්තොත් එක ඍණ E ඔහමයි ඉතුරු වෙනවා ළමයිට තේරෙනවා ඔක්කොම පොදු එක ඍණ E මම කෙටියෙන් කරන්නේ එතකොට එන්නේ M1 එක ඍණ E U ගන්න පුළුවන් තරේන M1 M2 දන්න M1 U එක ඍණ E හරිද මෙන්න මේ උට්ටිය තමයි මේ ඉන්නේ නම් මට ඩෙල්ටා E දැන් ලියා ගන්න පුළුවන් M1 M2 එක දැක්කොත් U එක දන්න E දෙකයි M1 දන්න M2 හි වර්ගය මේක සරල ලැබෙන්නේ M1 දන්න M2 U එක ඍණ E දැන් මොකෝ වෙනවද M1 M2 නිශ්චිත සංඛ්‍යාව මේ එක බලයකට මේක අතුරුදහන් වෙනවා මම මේ කපනවා නෙමෙයි ඔයගොල්ලෝ පැහැදිලි කරන්න කියන්නේ හරිය නතු බෑ මට එතකොට මේක U මේක U වර්ගේ එක ධන E එක ඍණ E ගුණ වෙලා වර්ග දෙක අතරේ නැතොත් එක ඍණ E වර්ගේ පාසුවෙන් ලැබෙනවා 68 වෙනි හැට ඩෙල්ටා E ශක්ති හානි පෙර සහ පසු M1 M2 දෙක M1 ධන M2 අපලයන්ලා එක ඍණ E වර්ග U වර්ග කියලා අපි දන්න U කියන්නේ කවුද U1 ධන U2 දැන් දාන්න එතනට එක ඍණ E වර්ග U1 ධන U2 හි වර්ග ය බෙදීම දෙකක් M1 ධන M2 දැක්කලම ශක්ති හානියට ප්‍රකාශනයක් ආවා හරිද එතකොට මේ ප්‍රකාශනය මම පොඩ්ඩක් දැක්කල කර්ම තමයි ගැටුම්ෙන් මොහොතකට පෙර සහ පසු අවස්ථා සැලකුවන් පස්සේ පෙර සහ පසු අවස්ථා කියන්නේ ගැටුම තුළ ශක්තිය ඇතුළට පොම්ප් කරේ නැත්තම් අතෙන් දුන්නේ නැත්තම් පෙරට වඩා පසු ශක්තිය වැඩි වෙන්න බෑ. එතකොට පෙර සහ පසු අඩු කරොත් ඒ කියන්නේ ඩෙල්ටා E එක පෙර සහ පසු පෙර ශක්තියෙන් පසු ශක්තිය අඩු කරොත් ඝර්ෂණා මාන නැහැ. එහෙනම් පෙර තියෙන චාලක පසු තියෙන චාලක ඩෙල්ටා E කියලා ගත්තේ අපි. පෙර ඡා ශක්තිය අඩු කිරීම පසු චාලක ශක්තිය. එහෙනම් මෙන්න මේ මාර්ගය පෙර අඩු කිරීමද? පෙර අගෙන් පසු අග අඩු කරොත් ඍණ වෙන්න බෑ. පෙරට වඩා පසු අනිවාර්යෙන් වැඩි වීමක් නැති නිසා ඩෙල්ටා E බිඳුව වෙන්න පුළුවන්. පෙර සහ පසු ශක්තිය සමාන නම් පෙරට වඩා පසු ශක්තිය අඩු නම් ඩෙල්ටා E ධනයි. හරිද? ඒක අපි ගන්නවා. ඒක ගත් විට අපි දන්න මෙහෙම M1 ධන සංඛ්‍යාවක් M2 ධන සංඛ්‍යාවක් U1 ධන U2 U1 ධන U2 කොහොමද ධන සංඛ්‍යාවක් වර්ගය කොහොමද ධන සංඛ්‍යාවක් M1 M2 ධන දන්නවා ඩෙල්ටා E යගේ. එතකොට මේ ප්‍රකාශනය මේ දෙක ඒකාබද්ධ කරාම ඍණ වෙන්න බෑ ධන වෙන්න ඕනේ. මේක ධන නම් සහ අපිට තේරුණා E යගේ ධනයි කියන අර විග්‍රහ කරපු උදාහරණ හරහා. ගැටුම් E යගේ ධනාගය. අපි කලින් කතා කරා විශේෂයෙන් දැන් නැවත එතන කතා කරන්න අවශ්‍ය නැහැ. E යගේ ධනාගය හේතු සහිතව. ප්‍රශ්නේ මම එතනද කිව්වේ E වල මම කිව්වා E වල අවමාගේ බිඳු වෙන්න පුළුවන් අපි කතා කරා උදාහරණ එක. හරි ඔයගොල්ලන්ට මතක් වෙන්න පෙන්නුවොත් නැවතත් එහෙම කරන්න කියන්න ඕනවත් නෙවෙයි. මතකනේ? එක් අවස්ථා මෙහෙම වෙන්න පුළුවන්. එන්න පුළුවන් අවස්ථා ටික ගැටුවෙන් පස්සේ. ඒතර ඒ අවස්ථාව සලකුවෙන් පස්සේ තේරුම් ඊයාගේ බිඳු වෙන්න පුළුවන් ඍණ වෙන්න බෑ කතාවට. ඒක අවස්ථා නැතුවත් ගන්න පුළුවන්. කෙසේ අවස්ථා ගත්තේ මම මේකේ අර්ථ දැක්කම පැහැදිලි කරන්නේ. ඍණ වෙන්න බෑ ඊයාගේ. එතෙන්දී මම කෝ ඊයාගේට ගන්න පුළුවන් අවමගේ බිඳුවයි. ප්‍රශ්නේ උපරිම මගේ මොකද්ද? ඒක තව ටිකකින් තේරෙයි කියලා කිව්වා.
ඔන්න දැන් තමයි තේරෙන වෙලාව. බලමු. එක ඍණ E වර්ග මෙතන දැන් මේ ඩෙල්ටා E එකේ ධන වෙන්න ඕනේ. බිඳු වෙන්න බෑ. ඒක ඍණ වෙන්න බෑ. බිඳු හෝ ධන වෙන්න ඕනේ. නෑ එකම තීරණාත්මක සාධකය මෙන්න මේ. මේ සියල්ල නැතොත් අපිට කියන්න පුළුවන් M1 M2 U1 ධන U2 වර්ග කියන කොම ධන බැවින් ගම් වෙන කාරණය ඩෙල්ටා E කියන එකත් විශාලව සමාන බිඳුව වෙන බැවින් අනිවාර්යෙන් මේක දැන් පෙන්නේ M1 M2 ධන බැවින් සහ U1 U2 ධන වර්ග ධන බැවින් හරි මේක තියෙන නිසා සහ මෙතන සහ එන්න කරගන්න සහ ඩෙල්ටා E ධන නිසා ඒකෙන් ගම් වෙන කාරණේ if and only මෙන්න මේක තර්ක ඔක්කොම තියෙනවා මේක ධන මේක වර්ගෙත් ධන සහ මෙතන හරි සහ ඩෙල්ටා E සංඛ්‍යාව ඍණ වෙන්න බැරි නිසා අනිවාර්යෙන් එහෙනම් මේක තීරණය කරන එකම සාධක එක ඍණ E වර්ග කියන කුට්ටියද විශාලව සමාන බිඳුව වෙන්න ඕනේ. ඔන්න. මේක විශාලව සමාන බිඳුව වෙන්න ඕනේ කිව්ව ගාම ඒකෙන් එන්නේ මොකද්ද? එක ඍණ එතකොට එකට වඩා අඩු හෝ සමාන වෙන්න ඕනේ E වර්ගය. මේ අසමානතාව විසඳුත් අපිට එන්නේ එකට අඩු, ඒ කියන්නේ ඍණ එකට වැඩි හෝ සමාන E යගේ කුඩා සමාන ධනය කියලා තමයි එන්නේ. ශක්තිය අමතර පොම්පුනේ නැති නිසා. කොහොමද දන්නවා? මීට පෙර E යගේ ඍණ වෙන්න බෑ. E යගේ ධන තමයි වෙන්න ඕනේ. මේක තෘප්ත වෙන කාරණේ මේක එකකින් ආයේ මේක වුණාට මේකත් වත් කරොත් අපිට එනවා සමස්ත නිගමනය මොකද්ද? බිඳුවට වඩා නම් E වැඩි කලිනුත් දන්න. හැබැයි දැන් මේකත් වෙන්න ඕන නිසා අනිවාර්යෙන් E යගේ ඒක නම් පයින්න බෑ. ඕගොල්ලන් තේරෙනවද? ශක්තිය අමතර එකතු වෙන්නේ නැත්තම්. අන්න දැන් තේරෙනවා. E යගේ බිඳු වෙන්න පුළුවන්. E යගේ ධන හැබැයි ශක්ති හානිය සලකුවෙන් පස්සේ ඩෙල්ටා E පෙර සහ පසු එදෙනින් ආ ප්‍රකාශන හරහා තේරුම් ගන්න පුළුවන් වුණා. ඒ E ධන උනාට හැබැයි E එක නම් පයින්න බෑ. E එක වෙන්න පුළුවන්. අන්න ඒක නිසා ප්‍රත්‍යය සංගුණකේ විශේෂ අවස්ථා E බිඳුව. අවමාගේ උපරිමාන්තේ E1. E බිඳුව උනොත් වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේග බිඳුවයි. හරි. වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේග බිඳුවයි. නැත්නම් තාත් විදිහකට මේකට කියනවා E බිඳුව උනොත් අප්‍රස්ත්‍යස්තයි කියලා. අප්‍රස්ත්‍යස්ත කියලා කියනවා. E එක වුණොත් E බිඳුව වුණොත් වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේග බිඳුවයි කියනවා අප්‍රස්ත්‍යස්ත. ඔයගොල්ලෝ තේරුණාද? E එක වුණොත් ළමයි මොකෝ? මේ සමීකරණ හරහා පේනෝ නේද? E එක වුණොත් එක ඍණ එකේ වර බිඳුවයි. සම්පූර්ණයෙන්ම මොකද වෙලා තියෙන්නේ? ශක්ති හානිය බිඳුවයි. අන්න ඒකට කියනවා E එක වුණොත් ශක්ති හානිය බිඳුවයි. ශක්ති හානිය නැතොත් කියනවා පූර්ණ ප්‍රත්‍යස්ත කියලා. පූර්ණ ප්‍රත්‍යස්ත. පූර්ණ ප්‍රත්‍යස්ත E එක වුණොත් සම්පූර්ණ ප්‍රත්‍යස්ත වෙනවා. නැත්නම් ශක්ති හානියක් නැහැ. E බිඳුව වුණොත් අප්‍රත්‍යස්තයි. ඒ වගේම තේරෙනවා E යගේ අතරතුර පිටියොත් එක සහ බිඳුව අතර අපි කියන කිසියම් ධන ප්‍රත්‍යස්ත සංගුණකය කිසියම් ධනාකය බිඳුව අතර ප්‍රත්‍යස්ත සංගුණකය ප්‍රත්‍යස්තතාවය පූර්ණයි. ප්‍රත්‍යස්ත සංගුණකය ඒක අඩුම වෙලා අප්‍රත්‍යස්ත දැක්ක අප්‍රත්‍යස්ත පූර්ණ අප්‍රත්‍යස්ත අතර තමයි ප්‍රත්‍යස්ත සංගුණකය තියෙන්නේ. පොදුවේ E යගේ බිඳුව E යගේ එකයි බිඳුව අතර ඒ බිඳුව උනත් අප්‍රත්‍යස්ත E එක උනත් පූර්ණ ප්‍රත්‍යස්ත. ඔයගොල්ලෝ තේරුණා? එහෙනම් E යගේ එකයි බිඳුව අතර කියලා අල්ල ගන්න පුළුවන් ශක්ති හානිය හරහා. හරියට ශක්ති හානියට ඔය සමීකරණ ගොඩනගන එක මහ දෙයක් නෙවෙයි සමීකරණ එක. ඒ කියන්නේ සුළු කරන් ආවා. ආයෙත් පස්සේ එනවා. කෙසේ හෝ. එහෙනම් දැන් මම යනවා නැවත මුලට. දැන් හරි. මුලින්ම අපි අඳුනාගත්තා E යගේ ධනයි. දැන් දන්නවා පැහැදිලිවම E යගේ බිඳුව එක අතර වෙන්න පුළුවන්. E යගේට ගන්න පුළුවන් පරිමාගේ එකයි එක වුණොත් E යගේ වෙන්වීමේ සාපේක්ෂ ප්‍රවේගය සහ හමුවීමේ සාපේක්ෂ ප්‍රවේගය අතර අනුපාතය එකයි. අතෝ දැන් දන්නවා ඩෙල්ටා E අගය විශාල සමාන බිඳුව කතන්දර අණුව එක වුණොත් ශක්ති හානිය බිඳුවයි බිඳුව වුණොත් පූර්ණ ප්‍රත්‍යස්ත. E බිඳුව නා කියන්නේ එක්කෝ ගැටිලා දෙනව නවතින හෝ වෙන වෙන සාපේක්ෂ ප්‍රවේග බිඳුවයි.
E බිඳුවයි කියන්නේ වෙන්නේ සාපේක්ෂ ප්‍රයෝග බිඳුව වෙන්න ඕනේ. එක දෙන්නම සමාන ප්‍රයෝගයක යනවා එකම දිශාවට. ඇලිලා වගේ. හෝ දෙන්නම නිශ්චල වෙලා. කිසි කතන්දරේ තේරෙන්නේ නැති. නැතොත් ඔයගලන්ට අදහසක් වෙන්නේ නැති. මේ මම ගත්තේ මේ ගැටෙනවා ස්කන්ධ දන්නවා ගැටෙනකොට ප්‍රයෝගය දන්නවා ඊ යගේ දන්නවා කියලා ගත්තොත් ඊ යගේ දන්න කියලා හැඟීමක් ආවා. ඊට පස්සේ මම ශක්තිය හානිය සලකලා ශක්තිය අතුලත් කරේ නැහැ කියලා සලකලා ඊට ගන්න පුළුවන් පරිමාගේ එකයි කියලා අපි දැන් අඳුනා ගත්තා. ඕනුනේ මට මේ පරාසය ගැන කතන්දරේ ඊ පිහිටනවා කියලා පෙන්වන්න. ඒතර ශක්තිය හානියට ගොඩනගපු සමීකරණ හැඩය ඒකත් වැදගත්. ඒක මහ ලොකු දෙයක් නෙවෙයි ඩෙල්ටා E අගය අපිට පෙන්න ගන්න පුළුවන් ඕන්ලාක M1 M2 එදිම දෙකක් M1 ධන M2 එකරෙන E වර්ග වාරය U1 ධන U2 වර්ග කියලා පෙන්න ගන්න පුළුවන්. මේ හොයාගත්ත V1 සහ V2 ප්‍රකාශන පාවිච්චි කරලා සුළු කිරීම පහසුතාවක මම මේකට U කියලා දාගත්තා එච්චරයි. පෙර චාල ශක්තියෙන් පසු චාල ශක්තිය අඩු කරලා මේ ප්‍රකාශය ලබා ගන්න පුළුවන්. ඒතර මේකෙන් තමයි E යගය 0.1 අතර තියෙනවා කියලා ගත්තේ. මේ තර්කේ E යගේ ධන කියන තර්කයේ සහ මේක විසලා ආපු E යගේ ධන එක සහ ඍණ එක අතර පිටනවා කියන කතන්දර දෙක සම්බන්ධ කරලා තමයි E යගේ එක සහ බිඳුව අතර කියන කතන්දර ගත්තේ. එන්න මේක කියන තමයි මේක කීම තමයි මේ සාකච්ඡා මූලික අරමුණුනේ. ඒතර සරල ගැටුමක් තමයි මේක. සරල ගැටුම වලට තමයි මේක ඔට්ටු. සරල ගැටුම කියන්නේ මොකද්ද? තිරස් ඉන්න ඕනේ සුමට වෙන්න ඕන පෘෂ්ඨ. තිරස් වී නෝනෙට අපි මේක දානවා මරලාට. මේක කතන්දර ගත්තේ. ආර්යයන් සමානයි ඝර්ෂණ නැහැ. වාත ප්‍රතික්‍රියාවක් නැහැ සහ ශක්තිය අතුලත් කරේ නැහැ පද්ධතියට ගැටුම මොහොතේදී කියන උපකල්පනය යටතේ. කෙසේද? කතන්දරය අවසන්.